හොඳින් සවන් දී පුනරුච්චාරණය කරන්න. කොරියානු භාෂාවේ හල් කිරීම විදිහට ව්‍යංජනාක්ෂර දෙකක් යෙදෙන අවස්ථා තියෙනවා කියලා ඔයාලා ඉගෙන ගත්තා. මේ වගේ හල් කිරීමට ව්‍යංජන දෙකක් යෙදෙන අවස්ථාවකදී ඉදිරිපස ව්‍යංජනය එලෙසින්ම ඒ අක්ෂරේ හල් කිරීම විදිහට උච්චාරණය කළා පසුපසෙන් යෙදෙන ව්‍යංජනය ඊළඟ අක්ෂරයේ මුල් කොටසට ඈඳලා උච්චාරණය කරනවා. තව මේක ලේසි වෙන්න අපි උදාහරණයක් අරන් බලමු. කොරියානු භාෂාවෙන් කුකුලට කියන්නේ තක් කියලා. ඒතර මේ තක් කියන වචනේ ල ක ව්‍යංජනාක්ෂර දෙකක් තියෙන හල් කිරීමක් තියෙනවා. එතකොට මේකට පිටිපස්සෙන් ඊ ස්වරය එකතු කරාම කියවන්නේ කොහොමද? මුලින්ම තක් කියන වචනේ ඉදිරියෙන් යෙදෙන ල ව්‍යංජනය ඉදිරියෙන් තියෙන අක්ෂරයත් එක්ක එකට එකතු කරලා තල් කියලා ඊට පස්සේ පිටිපස්සෙන් තියෙන ක හල් කිරීම ඊළඟ අක්ෂරයේ ඊ වලට ඈඳලා එකතු කරලා තල්ගී කියලා උච්චාරණය කරනවා. 1. 앉아요. 달게. 값이. 2. 짧아서. 읽어요. 넓어요. 3. 시장은 물건 값이 싸요. 4. 한국어 책을 읽어요.